කාලයකට පස්සේ අද අපි කරමු PC build එකක්. අදත් අපි එහෙනම් එකතු කරගන්නවා හැමෝම තවත් GLK tech video එකකට. ඉතින් අද අපි කරන්න යන්නේ system build එකක්. සාමාන්‍ය අපි වෙනද කරනවා system build එකක් නෙවෙයි. අද පොඩ්ඩක් special එකක් තමයි කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති එක වගේ එකපාරට පෙට්ටි ගොඩක් තියෙනවා. ඉතින් මේ build එක branded build එකක්. ඉතින් අපි කරන්න යන්නේ XPG එක එකතුලා තමයි මේ build එක කරන්න යන්නේ. XPG brand එක ගැන කියනවා නම් memory සහ storage වලට SSDs වලට ටිකක් කල් ඉඳලා enthusiastලා අතර හොඳ ප්‍රසිද්ධ brand එකක් තමයි XPG කියන්නේ. ඒ වුණාට පහුගිය අවුරුදු දෙක වගේ ඇතුළත ඒගොල්ලෝ expand කරලා තියෙනවා අනිත් areas වලට computing වල. ඉතින් අද ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපි ළඟ තියෙනවා power supply එකක් තියෙන XPG ලාගේ casing එකක් තියෙනවා. ඒ වගේම තමයි cooling accessories ටිකක් තියෙනවා. ඉතින් මේ ඔක්කොම include කරලා තමයි අපි මේ build එක කරන්න යන්නේ. ඉතින් මේ build එකේ parts ටික ගැන කතා කරන්න කලින් ඔයගොල්ලෝ දෙයක් කියන්න ඕනේ. ඒ තමයි තාම subscribe කරලා නැත්නම් GLK Tech channel එකට දැන් යන්න subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක ඔබන්න notifications වලට. ඉතින් build එක පටන් ගන්න කලින් අපි බලමු අපි select කරලා තියෙන parts ටික මොනවද කියලා. build එකට ගත්ත parts ටික ගැන කතා කරන්න කලින් පොඩ්ඩක් මේ build එක කරන වෙලාවේ background එක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. ඉතින් මේ build එක අපි කරන්නේ 2022 අප්‍රේල් මාසේ. ඉතින් අපේ market එක පොඩ්ඩක් ඔයගොල්ලෝ දන්නවා ඇති පොඩ්ඩක් exchange rate එක පොඩ්ඩක් අවුල් වෙලා ඉතින් market එක stability එක පොඩ්ඩක් වැඩිලා තියෙනවා. ඉතින් parts pricing සහ availability පොඩ්ඩක් එහාම යනවා තියෙනවා. ඉතින් මම වීඩියෝ එක මැද්දේ pricing කියන්නේ නැහැ. හැබැයි publish කරන දවසට අපි පුළුවන් තරම් updated pricing දාලා තියන්නම් වීඩියෝ එක අන්තිමට එතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපිට build එකට parts select කරද්දී පොඩි ප්‍රශ්න ටිකක් ආවා, availability ප්‍රශ්න ටිකක් ආවා. අපි system එක ඇත්තටම plan කරලා තියෙන්නේ දැනට පටන්ගෙන ඉස්සරහට upgrade කරන්න පුළුවන් විදිහට. ඉතින් overclock කරන්න පුළුවන් විදිහට, cool එකක් පස්සේ කරන්න පුළුවන් විදිහට. ඒ වගේම තමයි high end graphics card එකකට මාරු වෙන්න පුළුවන් වෙන විදිහට හොඳ platform එකක් හදන එක තමයි මෙතනින් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමු අද තියෙන parts ටික මොනවද කියලා. ඉතින් අපේ සිස්ටම් එකේ බේසික් විදිහට අපි තෝරගෙන තියෙන්නේ Intel Core i5 11th generation processor එකක්. ඉතින් අපි initial plan කරලා තිබ්බේ මම කිව්වා වගේ 11th generation i7K processor එකක් එක්ක යන්න. ඉතින් ඒත් එක්ක තමයි අනිත් parts ටික configure කරලා තියෙන්නේ. ඉතින් motherboard එක අපි තෝරගත්තේ MSI Mac Z590 motherboard එකක්. ඉතින් මේ motherboard එක gaming plus motherboard එක. ඉතින් මේ motherboard එක තෝරගන්න හේතුව හොඳ feature set එකක් තියෙනවා. ඒ වගේම ගොඩාක්ම high end motherboard එකකුත් නෙවෙයි. entry level එකකුත් නෙවෙයි. ඉතින් medium range motherboard එකක්. ඉතින් feature set එකත් හොඳයි. performance උත් හොඳයි. හොඳ overclocking ability එකකුත් තියෙනවා ඉස්සරහට බලාපොරොත්තු වෙන්න. graphics card එක දිහා අපි තෝරගත්තේ RTX 3060 graphics card එකක්. ඉතින් දැනට තියෙන ඕනම game එකක් 2K වගේ monitor එක උනත් හොඳ high settings දාලා play කරන්න පුළුවන්. ඉතින් gaming වලට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි workstation එකකට පාවිච්චි කරනවා නම් මොකද මේක අපි plan කරේ all round PC එකක් විදිහට තමයි plan කරලා තියෙන්නේ. ඉතින් workstation වලට video editing ටිකක් play කරගන්න 3D animation ටිකක් උනත් කරගන්න හොඳ card එකක්, හොඳ 12GB RAM එකක් තියෙනවා. ඒ වගේම හොඳ fast GPU එකක් තියෙනවා. ඉතින් හොඳ all round performing card එකක්. ඉතින් අපි 3060 ගත්තේ. ඉතින් අද අපි ළඟ තියෙන card එක තමයි MSI Ventus 2X 3060 graphics card එක. ඊළඟට අපි බලමු අපේ power supply එක මොකක්ද කියලා. ඉතින් power supply එක තමයි PC එකේ heart එක වගේ. ඉතින් components මේ ඔක්කොටම power දෙන්නේ power supply එකෙන්. ඉතින් හොඳ high quality හොඳ stable power supply එකක් තියෙනවනේ. XPG ලගේ තියෙන high end power supply range එක තමයි XPG core reactor කියන power supply එක. ඉතින් මේක full modular power supply එකක්. ඒ වගේම තමයි 80+ gold efficiency එකත් එක්ක එන්නේ. අද අපි හදන්න යන system එකේ power draw එක ගත්තාම ඇත්තටම watt 300ක් 350ක් විතර වගේ range එකේ තමයි තියෙන්නේ. ඉතින් මේකේ core reactor එකේ 550 watt power supply එක උනත් මේ build එකට ඇති. ඒ වුණාට ඉස්සරහට අපි processor එක overclock කරන්න හිතන් ඉන්නවා නම් ඒ වගේම තමයි high end graphics card එකකට upgrade කරොත් කොයි වෙලාවක හරි 750 watt power supply එකකින් දැන්ට තියෙන ඕනම graphics card එකක් දුවන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. මේ තමයි XPG brand එක ගොඩක් කට්ටිය අඳුරගත්ත විදිහ. තමයි memory සහ SSDs වලින්. ඉතින් memory එකට අපි තෝරගෙන තියෙනවා XPG Spectrix D60G DDR4 RGB memory එකක්. මේක 3600 MHz වලින් තමයි run වෙන්නේ. අපි 16GB ගණන් තියෙනවා 8GB sticks එකක්. ඒ වගේම තමයි XPG SX 8200 Pro SSD එකක් අරන් ගෙන තියෙනවා. මේක Gen 3 X4 SSD එකක්. ඉතින් තියෙන fastest SSD එකක් නෙවෙයි. ඒ වුණාට හොඳ balance එකක් තියෙනවා මේ model එකේ performance සහ storage අතර. අපි hard drive එකක් use කරන්නේ නැහැ මේ system එකට මේ වෙලාවේ. ඒ වුණාට casing එකේ motherboard එකේ options තියෙනවා hard drives add කරගන්න පුළුවන් නම්. ඒ වගේම තමයි motherboard එකේ තව additional SSD එකක් උනත් පස්සේ ඔයගොල්ලන්ට upgrades වලට පාවිච්චි කරන්න පුළුවන්. extra cooling ටිකක් අවශ්‍ය වුණොත් system එක කරද්දී අපි ළඟ තියෙනවා XPG Vento 120 ARGB fans ටිකක්. ඉතින් අපි බලමු build
බිල්ඩ් එක කරගෙන යද්දී අපිට කුලින් තව කොහෙද ඇඩ් කරන්න පුළුවන්. එහෙම chance එකක් තියෙනවා නම් අපිට fans ටිකක් ඇඩ් කරන්න පුළුවන්. ඒත් එක්කම අපි ළඟ පොඩි extras දෙකක් තියෙනවා XPG එකකින් අපිට දීලා තියෙනවා. ඒ තමයි අපිට ARGB extension cables එකක් හම් වෙලා තියෙනවා XPG එක. අපි බලමු මේක purely system එක ලස්සන ගන්න තමයි තියෙන්නේ. ඉතින් අපි ළඟ තියෙනවා 24 pin motherboard cable එකක්. ඉතින් ඔයගොල්ලෝ සමහරවිට දැකලා ඇති motherboard cable ටික තියෙද්දි ටිකක් හදා. ඉතින් මේකේ තියෙනවා ARGB option එකක් තියෙනවා. අපි බලමු මේක install කරලා look එකට කොහොමද improvement එකක් එන්නේ කියලා. ඒ වගේම තමයි graphics card එකට fit කරන්නත් PCI power cables extensions ටිකක් දීලා තියෙනවා. සිස්ටම් එක අන්තිම කම්පොනන්ට් තමයි මේ තියෙන XPG Starker Air Compact Mid Tower Casing එක. එහෙනම් අපි මේ සිස්ටම් බිල්ඩ් එක කරලා බලමු.
the start. There's time to make up the positions. එහෙනම් ඔයගොල්ලෝ අද අපේ සිස්ටම් බිල්ඩ් වීඩියෝ එක එන්ජොයි කරා කියලා හිතනවා. ඔයගොල්ලෝ දකින්න ඇති performance benchmarks වල කිසි ප්‍රශ්නයක් නැතුව දැන්ට තියෙන ඕනම ගේම් එකක් higher settings වල full HD resolution එකකින් play කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි test කරලා බැලුවා මේක 2K resolution එකකින් උත් කිසි ප්‍රශ්නයක් නැතුව දැන්ට තියෙන අලුත්ම games play කරන්න පුළුවන් හොඳ settings වල. මම මුලින් කිව්වා වගේ මේ build එක අපි කරන්නේ 2022 අප්‍රේල් මාසෙ මැද. ඉතින් දැන් තියෙන price එක ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන වෙලාවෙත් ගොඩක් වෙනස් වෙලා තියෙන්න පුළුවන්. මොකද අපි දැක්කා පහුගිය සති දෙක ඇතුළත US dollar exchange rate එක ලොකු ගානකින් වෙනස් වුණා. ඉතින් තව සති දෙකකින් මාසෙකින් මේක කොහොම වෙයිද කියලා අපිට කියන්න බෑ. prices උත් ඒ වගේම වෙනස් වෙන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අද publish කරන දවසේ වෙද්දී මේ system එකේ prices කොහොමද කියලා. ඒත් එක්කම XPG ලට thank you කියලා කියන්න ඕනේ අපිත් එක්ක එකතු වෙලා මේ build එක කරාට. ඉතින් අද build එකට අපි පාවිච්චි කරපු parts ටික විතරක් නෙවෙයි RAM SSD coolers cooling accessories power supply casing ඒ වගේම keyboard mouse වගේ දේවල් මේ හැම එකෙන්ම ලොකු range එකක් තියෙන XPG අපේ market එකේ දැන් ගන්න available. ඉතින් ලංකාවේ high end gaming hardware විකුණන ඕනම shop එකක වගේ උගුණ ගන්න පුළුවන්. ඒත් එක්කම විශේෂයෙන් මතක් කරන්න ඕනේ අද මේ build එකට අපිට parts ටික දුන්නේ Technocity එකේ. ඉතින් බම්බලපිටිය Technocity showroom එකට ගියොත් මේ parts ඔක්කොම selection එකම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම laptop.lk website එකට ගියොත් එහෙම ඔයගොල්ලන්ට ලංකාවේ ඕනම තැනක ඉඳලා මේ parts ඔක්කොම order කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි දැනට තියෙන ඔයගොල්ලෝ බලන දවසේ තියෙන අලුත්ම pricing එකත් බලා ගන්න පුළුවන්. ඉතින් අපි description එකේ link එකක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ලේසියෙන්ම ගිහලා XPG products හැම එකෙම pricing බලා ගන්න. ඉතින් එහෙනම් යන්න කලින් ආයෙ මතක් කරන්න ඕනේ GLK Tech channel එකට තාම subscribe කරලා නැත්නම් දැන් යන්න subscribe කරන්න. ඒ වගේම තමයි අලුතෙන් එන videos ගැන දැනගන්න. ඉතින් ඒ වගේම තමයි අපි plan කරලා තියෙනවා මේ වගේම තවත් system builds ඔයගොල්ලන්ට අරන් එන්න. ඒ වගේම තමයි මම කලින් දෙතුන් සැරයක්ම කිව්වා වගේම අපේ රටේ දැන්ට තියෙන economic situation එක ටිකක් unstable. ඉතින් parts availability සහ දැන්ට තියෙන parts වල pricing පොඩ්ඩක් එහා මෙහා වෙලා තියෙනවා. ඉතින් unpredictable විදිහට වෙනස් වෙනවා. ඉතින් ඒ ගැනත් කවර් කරලා ගන්න හොඳ parts මොනවද මොන වගේ දේවල් ගැන සැලකිලිමත් වෙන්න ඕනේ කියන එක ගැන ඉස්සරහට වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒවත් මිස් නොවෙන්න මතක් කරලා subscribe කරන්න. එහෙනම් අද වීඩියෝ එක enjoy කරලා කියලා හිතනවා. අපි ඉස්සරහට තව වීඩියෝ එකකින් හම්බ වෙමු.